వర్ష అమ్మావు సేనేం దుటి నిందట వెటను గమన్ వగే అమ్మాయి అందగిన ఉన్నే ఆయన ఇతరం ఆ తిన్నట ఆశా కల బటర్ పాట సారియే గాకుల పమనత్ తిబు తద సులగా కమాగిన గియ పాలు హరియక కసక్కెట బంకోక అమ్మ ఇందగిన ఉన్నాయ్ వర్ష అమ్మావిత దూగిన గో సైట తురుళ్ళువాయ్ అమ్మావెతిం మిన పురుందు సుంద హీనిమ్మే ఎందిన గత్తాయ్ నాల్ని అండమిం ఉన్ కెల్లగి హిస అతగావే అయో సనస ఓమిని भयवेन निपा मगे सुधुनोनी मगे रत्तरंट मुकुत्न्ने ऐकी आदरेने वर्षा कंदुलपीर नेतिंग अम्मा दिस बला उन्नाय अम्मे मट मन दन्नवा सुधुनोना मन दन्नवा एकने वस्वे मम मगे अम्मा बलन्नावे मम मुनाद अम्मे करन्ने अय्यट मुनवत कियन्ने पा अम्मे या माव बलागन्न हिटी मन ओक्कोम दन्नवा या तिन्नी करदर गोडक ඔයා බය වෙන්න එපා මගේ මැනික මෙහෙට වෙලා ඉන්න මේ ජයශ්‍රීමා බෝධියේ තේවා වෙන අඩවියේ ඔයාට මොනවත් වෙන්නේ නැහැ මාත් මෙහි ඉන්නවා ඔයා මෙහි ඉන්නවා මං සුදු නොන ළඟම ඉන්නවා වාෂා අම්මගේ පපු ඉඹගෙන ඉඹගෙන ගියාය ටික කාලයක් මෙහෙම ඉන්න චූටි මහත්තයා කවදා හරි එනවා නාලනී චූටි මහත්තයායි කිව්වේ විමුක්තිතේ एवो पोड़ी काले आये दमो हुरुतल नमे मट या नेतुव मन दान्नवा मेनिक मन दान्नवा अम्मा मुनोदो तेलग्गिन हिसे गेवाय वर्षा हरुने हिसातगामी नु नगियाते पासे एकवर नेतिवी यत्ती वर्षा हेमं पपोट अतत्त बागिन एदमत इंदगत्ताय अम्मे अम्मा लंग एद्दाय बलंडन मिन वर्षा अम्माट कथा कलाय हित नालनी उन्नी नेत ඒ විනුවට හැරුණේ ඇඳේ යහපස නිදාවුන් ප්‍රියංවදාය කෙල්ලේ ඇයි වාෂා මුණට දෑතම තබා දිග සුසුමක් පිට කළාය අම්මා ළඟ වුණා ප්‍රියා අම්මා උඹව දාලා යන්නේ නැහැ කෙල්ලේ නාලනි නැඳ දැනුත් මේ ළඟ ඇති එයා කියනවා ප්‍රියා අනේ මම කොහොමද ඔබට මේක වාෂාට ඇඬුනේ ප්‍රියංවදාය ඇදස මොහොතක් බලා වුණාය ප්‍රියා ඇයි කෙල්ලේ अंबट निधिमतद मन निदागिन निमी के हिटी निधिमत ने वर्षा दिंबेस वतर अब्बी मदांतरीपेमें प्रियंगदा लंगम इधगत्ताय प्रियंगदा वर्षागे रेदमी निरावरणी वीति अत्कोट सुरत दबी तरमक चकी बोमट मुखरी लघुदया क्यन हदन अने ओ बवलो मट हिमदया क्या नगिया ओ प्रिया एथ प्रियंगदा वाशा आगे लंगटम लंकर कत्ताय वर्ष आगे उरमडलट हिस दबागत्ते दैसे कंदुल पीरी याद्दी मम्मी की नदी आहल उबमट बनीनी नै किए पा प्रियंगदा अंतरेम वर्षा की हिस अतगे आवाय बनीन हितुनत मट उबे अस्ते का बलागे नेक करन बेरीवी केले मट बैन्नत कमक नै याट बनीन नै किए पा विमुत्ति अय्यट කෙල්ලගේ හඬ ඇඬුම්බරය නෑ වස්තුවේ නෑ මෙහෙම දෙයක් වෙනුවෙන් මට සමාවහරි ඉල්ලන්න ඉන්නේ ඔබ විතරයි ඒත් අනේ පපෝ පුච්චන්නේ නැතුව කියපංගෝ රත්තරන් වර්ෂා හිමම් ප්‍රියංගදාගේ උකුලට කඩය වැටි ඇගේ බඩ බදාගෙන ඇඬුවාය ප්‍රියංගදාගේ හිතට දවල් දන්න අමුත්තම දැන්නේ මම් කෙල්ලේ අම්ම කෙනෙක් වෙන්න යනවා වගේ इकिबीदी मीद वाषा की अद्दी प्रियंगदागे बड़ पपु पत्तुगन गोस अयो हिरीवटी अने के ओ प्रिया यागे चूटी बुते मे बडे इनोगे मट दो के मे वर्षा अंतरे मे गे रेदू डटगर प्रियंगदागे अतगन कुसर तबाक अने दिने किलन दिदना इकिन का बदागन एंडे वेन करनट दया नो निसाय मट मगे रत्तरम बडट अविदेला हरियट बलागन नून प्रिया मट बलागन नून नुनवत्ता वाशा की अद्दी प्रियंगद अगे दुखम्मल वेसन दैत्तबा एव नलवागन तेक्कलाय अविदना हुदा इनद के अनेक यपंगुरा अपिट पालुने अनेद अपट पोड़पूते कावत हुदा इनेद अनी माव बायनगुर की पंकु प्रिया प्रियंगदाट होगा युतें दिदना याली तेकिन का बदा गत्ता है मट यागे पुते को बड़े त्यागिन मेरेन बैरात्तरां मा मामा मी बड़े इन्ने कावेनुं जीवत्ते नोना अने केले
මට මොනාරි කියපං. මහා වයනකර මට ජීවිතෙන්න හිතාදා ගන්න එක වචනයක් කියපං රත්තරන්. මං උඹේ නංගි කියලා හිතලා කියපං කෙල්ලේ. වාෂාඬුවේ ප්‍රියංවදාගේ උරේසේ හිස අප්පමණි. ප්‍රියංවදා කොතෙක් උත්සාහ කළද වාෂාඬුම නතර කළේ නැත. මං දුකින් නෙමේ ඉන්නේ කෙල්ලේ. මෙහෙම වුණාට මට දුක නෑ. මං බොරු නෙමේ කියන්නේ. මට යාව නැති වුණේ නෑ. එයා කවදා හරි මාවයි යාගේ පැටියාවයි බලන්න එයි. නේද කෙල්ලේ? එයා එහෙම නරක කෙනෙක් නෙමේ. පුතාලට හරි ආසයි. අයියා එයි නේද ප්‍රියා? අනේ කියපංකො කෙල්ලේ. ප්‍රියංවදාට දුක සිතුනේ වාෂාට ඌදේගෙන නොයි. මේ තරම් දෙයක් සිදුවී තිබීදීත් ඔහුගෙන ආදරෙන් කතා කරන කෙල්ලගේ හදවත කෙනේ. දරුවේ බඩටා කෙල්ලේගේ දරුවාව බඩට දුන් පිළිමයාගෙන මේ තරම් බැතිබුරව කතා කරන්නේ නැත. උඹ මොනාත් කියන්නේ නැති ඇයි කෙල්ලේ? අනේ මට කියපන්. මං බඩක් එක ඉන්නකොට උඹ කියපන් කෙල්ලේ. මම මේ බඩ එකම රත්නපුරේට යන්නම්. ප්‍රියංගදාගේ පපු හොස්කා ඇවිලුනේ ඒ කතාවට. ඇය වයිෂාගේ උරතල වලින් තද කර අල්ලාගත්තේ එවිට. උඹ එක බඩට බඩවල් 10ක් හදන් වරින්. ඒත් උඹට මේ වහලයාටින් හෙලවෙන්න දෙන්නේ නැහැ. උඹ විතරක් නෙමේ වස්සේ. මං උඹේ පුතාවත් බලා ගන්නවා. මං උඹේ ලොකු අම්මා. ඔව් ලොකු අම්මා. අපර වෙච්ච දේවල් දිහා දෙයියෝ බලන් ඉඳි. එයා කරන දෙයක් කරයි. ඒත් මං උඹට අනාථ වෙන්න දෙන්නේ නැහැ. ජීවිතේ බලාපොරොත්තු නැතුව හිටියේ. ජීවිතෙම හිස්සලා තිබ්බේ. දැන් අපිට දෙයියෝ දෙයක් එවලා. ඉක්මනට අපේ පැටියව ලෝකෙට බිහි කරපන් කෙල්ලේ. මට ඒකව නලවන්න ඕන. අර අපේ අලුත් ගෙදර. ඒගේ ඉස්සරහා කොහොඹ ගහ යට තියාගෙන මට පැටියව නාවන්න ඕන. ප්‍රියංවදා අඬමින් කීවාය. වර්ෂාගේ පපුවම් බදාගෙන ඇඬුවාය. ප්‍රියංවදා ඇගේ හිස පිළිමැද්දේ හිස සිඹිනා අතරතුරය. උඹ අඬන්න එපා රත්තරන්. අද ඉඳලා උඹට අඬන්න තහනම්. හොඳට කන්න ඕන. මං බෝ හැම සතියෙම ක්ලිනික් එකක් යනවා. අපි හෙට උදේට ගිහින් ශ්‍රීමා බෝධීට බාරෙකුත් එන්න ඕන. කොච්චර දෙයක්ද මෙහෙම වෙච්ච එක. කමක් නෑ නේද කෙල්ලේ? අනේ පැටියෙක් නැත්තම් අපට කොච්චර පාළුද. අම්මා තාස වෙයි. අම්මා තීනෙන් ඇවිත් කිව්වා කෙල්ලේ. එයා ඉන්නෙත් අපි ළඟම කිව්වා. දවසක චූටි මහත්තයත් එයි කිව්වා. ප්‍රියංගදා වායිෂාගේ මුණ අත ගෑවාය. ඔව් එයා දවසක එයි. අපි එතකල් බලන් ඉමු. දැන් පාළුත් නෑනේ. අනේ කවුරු වගේ වෙයිද දන්නේ නෑ. එයා වගේ පුතෙක් නම් හොඳයි කෙල්ලේ. කෙල්ලෙට මේ ලෝකේ දුක වැඩි. ඔව් අපි කවදද හිනා වුනේ? අපේ අම්මලා කවදද හිනා වුනේ? එයා වගේම පුතේ මට ලැබේ. මං දන්නවා. වාෂා එහෙමම ප්‍රියංවදාගේ උකුලට හිස තැබුවාය. ප්‍රියංවදා ඇගේ බඳත් පපුවත් හිසත් පිරිමැද්දේ අම්මා කෙනෙකුමිනි. ප්‍රියා ඇයි රත්තරන් මට බනින්නේ නැත්තේ? මොනාටද? මෙහෙම දෙයක් කරගත්තට? දෙයක් වුණා නම් උනේ ඒ දේ වෙන්න තිබ්බ නිසා කෙල්ලේ. උඹල දෙන්න වෙන්නුනා නෙමේ, වෙන් කළා. දෙයියෝ එහෙම දෙන්නෙක් වෙන් කරන්නේ සදාටම නම් මෙහෙම දේවල් කරන්නේ. මෙහෙම දෙයක් කළේ මේ නරක කාලේ කිවිල ගියාම උඹල දෙන්නව එකතු කරන්න. අයියා දැනගත්තොත් එයාට මොනව හිතේද නේද ප්‍රියා? අපි අයියා වෙනුවෙන් මේ පැටියව හදමු. අන්තිමට මොරගොඩ පරම්පරාවේ මුණුබොරි කුඹේ බඩට තාවා. නැන්දර කවදා හරි තැවෙන්නේ වෙයි. එයා උඹට ගහලා ගහලා එළියට දාද්දිත් එයාගේ මුණුබොරි කුඹේ බඩේ. එකවරම වර්ෂාගේ හිත මහා බියකින් ඇලලී ගියේ. ඇය එකවරම කුමද්දෝ සිරවීමෙන් හිස එසෙව්වාය. ප්‍රියංවදාද වර්ෂා දෙස බැලුවේ දෑස් විශාල කරගෙනිය. ප්‍රියා කෙල්ලේ එයාට බඳින්න උනොත් මගේ දරුවට. වර්ෂාට හිතුනේ ප්‍රියංවදාට හිතුනේ මොහොතකට පෙරේ. උඹේ මොනවත් හිතන්න එපා කෙල්ලේ. තව එකපාරක් විතරක් අපි අපේ සමන්දෙව් හාමුදුරන්ව විශ්වාස කරමු. අද සාධාරණයක් ඉල්ලන්නේ දුප්පත් අපිට නෙමේනේ. දෙයියන්ගෙම දරුවෙක්ටනේ. මේ බඩේ ඉන්න එකාට සාධාරණයක් කරන්න බැරි නම් එයා දෙයියෙක් නෙමේ. තව ටික දවසකින් කෙල්ලගේ බඩ මෝදවන බව ප්‍රියංවදා දනී. එදාට අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් සැමියෙන් නැති මේ බඩදරු කෙල්ලව රැක බලා ගත යුත්තේ තමාත් අම්මාත් බව ප්‍රියංවදා දනී. රත්නපුරෙන් ආපු එක කොච්චර හොඳද? ප්‍රියංවදාට ඉබේටම කියවුනි. වාෂා කිසිවක් කිව්වේ නැත. මේ ගම්මැද්දේ උඹයි මායි ගැන දන්න උන්නේ නැහැ. මං ජීවිතේ අහන්න පුළුවන් හැම නවනින්දාවම අහලා තියෙන්නේ ප්‍රියා.
ඒකතකට වාශා කියන කතාවත් ඇත්තය. මොරගොඩ නිවසින් කෙල්ලෝ පෙන්වේ ගෑණි කියාය. තමන්ගේ අයගෙන් එහෙම අසාගත් පසු ලෝකෙ මොනවා ඇසුවත් බලක් නැත. කවදද කියලා දැනගත්තේ? ටික දවසක ඉඳලා වාශා කිවි බියෙනි. ඇයි උඹ මට බය හිතුණා කියලා? උඹ වගේම මාත් ජීවිතේ අනාථ වෙච්ච ගෑණියෙක් කියලා උඹට අමතකුණා නේද? මගේ බඩට ළමෙක් ආව නැති එක විතරයි. ඒ ජීවිතේ සාපයක් වෙද්දි මාත් එක්ක හිටියේ උඹයි උඹේ දූපත් අම්මයි. එදා නාලින් ලැන්දාවත් උඹවත් මට දොස් කිව්වේ නෑ. අඬාගෙන ආපු හැම දවසකම සාලේ හොද්දක් එක්ක අන්ලා හරි නාලින් ලැන්ද මට බත් ටික කෙව්වා. උඹ මගේ ඔළුව අතකක හිත ඇදුවා. එහෙම කරපු උඹට මං බනින්න. අසරණ වෙච්ච ගෑණියෙක්ට බනින්නේ පපුවක් නැති ගෑණියෙක්. උඹට ඕන දැන් ආදරේ, රැකවරණේ. උඹ බය වෙන්න එපා. දරුවා වෙනුවෙන් බාර වෙන්නේ මම. මං උඹේ කොල්ලව මේ අද්දකින් හදන්නම්. මගේ අම්මත් හදයි. අපිට හෙටක් තිබ්බ මිනිස්සු නෙමේ කෙල්ලේ. මේ බඩේ ඉන්න පැටිය අපේ ජීවිතේට ගොඩක් දේවල් අරන් එයි. ඒකට අම්මලා දෙන්නෙක් ඉන්නවා. වර්ෂා අඬමින්ම ප්‍රියංගදාගේ කුස සිපගත්තායි. දෙවියන් කරන්නේ මේවැනි දේවල් විය යුතුය. කෙල්ලේ, මේක වෙලා කොච්චර දවස්ද? මාස දෙකක්. ඒ කියන්නේ තව මාස 7-8කින් ඉක්මනට පැටිය එනවනම් හොඳයි නේද කෙල්ලේ? අපි හෙට බාරයක් වෙන්න යන්න. ඩොක්ටර් කෙනෙකුත් හම්බ වෙලා. අනේ මේ කරදර මැද්දේ මාත්. ප්‍රියංගදා වාශාගේ හිස අතගා සිනාසුනේ අම්මා කෙනෙක් මෙනි. කරදර මැද්දේ අපි ගාවට එන්න යන දේවදූතයාට මොකුත් කියන්න එපා කෙල්ලේ. වාශාගේ හිතට මහා සහනයක් දැන්නේ. ඇත්තටම මේ බඩට ආවේ දේවදූතයෙක්ගේ ඇයට සිතුනේ. අනේ වා දන්නවනම් ඔයාගේ පුංචි රත්තරන් කෙනෙක් ඔයාගේ කෙල්ලගේ බඩට ඇවිත් කියලා. ඔයාමාව බදාගනි. ඒත් මං කොහොමද රත්තරන් ඔයාට මේක කියන්නේ?